අයිබෝන් සුබ දවසක් සියලුම දෙනාට HH IQ series එකේ 70 වෙනි වීඩියෝ එක තමයි අපි මේ විදියට ආරම්භ කරන්නේ 70 වෙනි වීඩියෝ එක තුල අපි සාකච්ඡා කරන IQ ගැටලු කිහිපය ගැටලු හතරක් අපි සාකච්ඡා කරනවා මේ වන විට අපේ Telegram group එකට අපි upload කරලා තියෙනවා ඉතින් තාමත් කෙනෙක් තරග විභාග සඳහා මුහුණ දෙන IQ paper එකට මුහුණ දෙන්නට බලාපොරොත්තු වෙන ඉන දරුවෙක් अपे ग्रूप एकतुला नेता पुलवां पोते पहले डिस्क्रिप्शन के लिंक अपे टेलीग्राम ग्रूप एकतुन हर एना पटांगाम वाले प्रश्न आदापे साकती ना क्यू हेटनमे सीरीज अवसान कर प्रश्न की तमें आप हेत्तवन वीडियो आरंभ करती तमें समांतर श्रेणी संबंध प्रश्न समांतर श्रेणी गुणोत्तर श्रेणी की कभी अंदर क्रमे तमें इलाका देखा कतरतीन इलाका देखा कतरतीन परतरे එමනත්තම් ඉලක්කංගතර තියෙන්නේ පරතරයද සාමාන්‍ය පරතරයද පවත්වගෙන යන්නේ එහෙම නැත්නම් අනුපාතයද පවත්වගෙන යන්නේ කියලා බලනවා. දැන් උදාහරණයක් විදියට මේ ශ්‍රේණියේ මම මේ ශ්‍රේණිය අපේ පොතට ගන්නම් කටසටහන් පොතට ගන්නම්. මේ ශ්‍රේණිය කොහොමද තියෙන්නේ 3 7 11 15 කියලා. ඔන්න අපිට 3 තියෙනවා 7 තියෙනවා 11 තියෙනවා සහ 15 තියෙනවා. ඒ ශ්‍රේණිය දීලා ඊට පස්සේ අපි අහන්නේ මොකක්ද 50 වෙනි පදයේ දක්වා ඇති ඉලක්කම් වල එකතු හොයන්න කියලා තමයි අංක එකටම කියන්නේ. 50 වෙනි පදයේ දක්වා ගිහින් ඒක එකතුව ඔයා හොයන්න ඕන 50 වෙනි පදයේ. හොඳයි 50 වෙනි පදයේ අංක 50 නෙමෙයි 50 වෙනි පදයේ දක්වා ගිහින් එතන එකතුව හොයන්න ඕන එක ඉස්සෙල්ලාම කරෙන්න ඕනද? ඊට පස්සේ ඒගොල්ලෝ අහනවා අපි මොකක්ද? එම ශ්‍රේණියේ 50 වෙනි පදයේ මොකක්ද කියලාත් අහනවා. 50 වෙනි පදේ මොකද්ද කියලාත් ඒගොල්ලෝ අහනවා ඒ දක්වා එකතු හොයන්න කියලාත් කියනවා. ඉතින් උත්තර දෙකම දෙන්න ඕන. මේක හොයන එක තමයි ලේසිම ක්‍රමය. අපි බලමු අපි සමාන්තර ශ්‍රේණි සම්බන්ධව අපි ගෙනගෙන තියෙන කඩනොත් එක්ක ඒක කොහොමද ගැලපෙන්නේ කියන එක. හරි කොහොම වුණත් බලන්නකෝ අපිට දීලා තියෙන ශ්‍රේණිය කොහොමද කියලා 3න් පටන්ගෙන ඊට පස්සේ 7 ඊට පස්සේ 11 ඊට පස්සේ 15 තමයි දීලා තියෙන්නේ. නේද? හා දැන් බලන සමාන්තර ශ්‍රේණිද ගුණෝත්තර ශ්‍රේණිද කියලා කොහොමද බලන්නේ? 3යි 7යි අතර තියෙන්නේ අංක 4ක වෙනසක් 7 11 අතර තියෙන්නේ අංක 4ක වෙනසක් 11 15 අතර තියෙන්නේ අංක 4ක වෙනසක් දැන් දෙකක් චෙක් කරත් ඇති මෙතන ගත්තත් අංක 4ක වෙනසක් ඒ නිසා මේක සමාන්තර ශේඩියක් තමයි. එහෙනම් අපි දන්නවා සමාන්තර ශේඩියල ගීපාර ප්‍රශ්නේදී අපි එකතු කරගත්ත දැනුම මම එක තැනකට අරගෙන ඇවිල්ලා තිනවා. ඔයාටත් පුළුවන් වීඩියෝ එක පොඩ්ඩක් පෝස්ට් කරලා මේක සටහන් කරගන්න ඔයයි කැටි සටහන් පොතේට. මොකද සමහර සමාන්තර ශේඩිය තියෙනවා කැටි ක්‍රමෙන් එකපාරට උත්තර ගන්න බැහැ මැදින් ප්‍රශ්න අහනකොට. ඒ නිසා තමයි මේ සටහන ඔයාට ඕන වෙන්නේ. ඉතින් සමාන්තර ශේඩිය කොහොනම් පදයක් දැන් අපිට 50 වෙනි පදේ තමයි හොයන්න තියෙන්නේ. 50 වෙනි පදේ හොයන්න නම් 50 වෙනි පදේ හොයන්න මොකද හොය කරන්න තියෙන්නේ? පළවෙනි පදේට මෙන්න මේ එන්ට්‍රි නෙකෙන් කියලා කියන්නේ 50 වෙනි පදේ 50 හරින එක වර D කියලා කියන්නේ මේ වෙනස මේ පොදු අන්තරය තමයි D කියලා කියන්නේ. ඒක එකතු කරන්නයි තියෙන්නේ. ඒ නිසා මම වඩාත් හොඳයි කියලා හිතනවා මේක හොයාගෙන ඊට පස්සේ මෙතෙන්ට එන එක. එහෙනම් අපි එක ඉක්මනටම හොයනවා. 50 වෙනි පදේ තමයි දන්නේ නැත්තේ. ඒ නිසා මම ඒ 50 කියලා ලියන්නම්. පළවෙනි පදේ 3යි කියලා සූත්‍රය දීලා තියෙන විදිහටම ෂේඩිය දීලා තියෙන විදිහටම පැහැදිලි වෙනවා. ඒ වගේම පොතේ මට තව චූටි දෙයක් ඔයාගේ මතකයට එකතු කරන්න ඕන. මීට ඉස්සරහට අපි තුන් මේක පටන් ගන්නේ 21කින් වගේ නම් ඉස්සරහට තිත් ටිකක් දීලා තිනවනම් ඔයා පළවෙනි පදේ දන්නේ නැහැ තාම. මේ නමුත් මේක ඉස්සරහට තිත් ටිකක් නැති නිසා 3න් නම් පටන් ගලා තියෙන එක තමයි පළවෙනි පදේ විදිහට අපිට ගන්න සිද්ධ වෙන්නේ. මං හිතනවා ආට එක පැහැදිලි. ඒ නිසා අපි දැන් මේ සූත්‍රයට අනුව මෙතෙන්ට මේ වාදේශ කරගෙන යම්. එතකොට පළවෙනි පදයේ 3යි ඊට පස්සේ එකතු කිරීමේ ලකුණු 50 වෙනි පදයේ තමයි හොයන්නේ. 50 එකක් අඩු කරන්න ඕන. ඒ ලියන්නේ අපි හිතලම අපිට දාන්න පුළුවන් 49 D කියලා කියන්නේ මේ වෙනස. එතකොට 49 වා හතරක් තමයි ඕන උනේ. ඉතින් දැන් ඉතින් හොයන්න අමාරුද? 49 වා හතරක් කවදාවත් ගුණ කරන්නේ නැහැ අපි. 50 වා හතරක් ගුණ කරලා හතරක් අඩු කරන එකයි කරන්නේ. 50 වා හතරක් නම් 200යි. 200න් හතරක් ගියාම 200න් හතරක් ගියාම කිසියම් සංඛ්‍යාවක් එනවා සහ ඒකට ආයි 3ක් එකතු කරන්නත් තියෙනවා. ඉතින් 200න් 4ක් යවලා ආයි 3ක් එකතු කරනවට වැඩිය හොඳයි. 200න් 1ක් යවන විට එතකොට 199 කියලා උත්තරේ හිතට එනවා. නමුත් කෙනෙක්ට එකපාරට තේරුම් ගන්න බැරි නම් පුතේ මේ අහන්න හදපු විදිය 49ව 4ක් ගුණ කරන්න ටිකක් අමාරුයි නිසා අපි 50ව 4ක් ගුණ කරලා 1ව 4ක් අඩු කරනවා එකෙන් නේද? 50ව 4ක් 200යි. ඒ 4 අඩු කරාම පස්සේ 196යි. 196ට මේ 3 එකතු කරාම 199. එහෙනම් මේ ආවේ අපේ පළවෙනි කොටසට නෙමෙයි උත්තරේ දෙවෙනි කොටසට 50 වෙනි පදේ මොකක් කියන එක අපි දැන් දන්නවා. මේක ටික ටිකක් තියාගෙන ගියාම මේ ශ්‍රේණියේ 50 වෙනියට ලියවෙන පදේ තමයි 199 කියලා කියන්නේ. හරි. දැන් අපි යනවා අංක 199 දක්වා තියෙන පද සංඛ්‍යා 50. ඒක එකතු හොයන්න. ඉතින් එකතු හොයන්න අපි යනකොට අපි දන්නවා අපිට ක්‍රම දෙකකින් අපි යන්නවා. අපි ඒ සහයෙන් දැනගෙනමයි යන්න ඕනේ. ඒ කියන්නේ මුල් පදේ දැන් දන්නවා
පනස්වෙනි පදයේ දක්වා තමයි හොයන්නේ. එතකොට මේ දෙකම දන්නවා. එහෙනම් මේක පුළුවන්. n වෙනි පදයේ පනස්වෙනි පදයේ දැන් අපි කලින් හොයාගත්ත නිසා අපිට මේකට ටග් ගාලා ආදේශ කරලා ගන්න පුළුවන්. පනස්වෙනි පදයේ දන්නේ නැත්නම් ඒ කියන්නේ කෙනෙක් ගන්න දෙවෙනි කොටස කියවන්න කලින් මුල් කොටස විතරක් කියවලා ගන්න හදන්න වෙනවා නම්. ඇයි මම එහෙම කිව්වේ? 50 දක්වා පනස්වෙනි පදයේ දක්වා එකතු හොයන්න කියලා දුන්නාන් පස්සේ අපි පනස්වෙනි පදයේ වෙනකොට දන්නේ නැහනේ. මේක හදපු හින්දානේ දැන් දන්නේ නේද? එතකොට එයාට නම් මේ සූත්‍රය හරහා තමයි යන්න වෙන්නේ. මොකද එයා ඒ වෙනකොට ඒ දන්නවා n දන්නවා 50 වෙනි පදයේ කියන එක d දන්නවා දැන් 4 කියන එක. ඉතින් අපි මේකට යම් අපි ගාන සරල කරගත්ත නිසා මොකද අපි අවබෝධයෙන් කියපු නිසා තමයි අපිට ගාන සරල වුනේ. එතකොට ඒ දන ඒ 50 වෙනුවට අපි මේක ඒ 50 කියලා දාමු. ඒතර n කියලා කියන්නේ 50යි 50 50 දෙකෙන් බෙදුවම 25ක් වෙනවා මෙතනට. a කියලා කියන්නේ මුල් පදයේ මේකේ 3යි 50 වෙනි පදයේ දැන් අපි හොයාගත්තා ඒක 199යි. හරි දැන් පොන්චි සුළු කිරීමකට අපිට යන්න වෙනවා 25 199 3 එකතු කරාන් පස්සේ කීයද 202 202 202 ව 25ක් තමයි දැන් අපිට හොයන්න තියෙන්නේ. 199යි 3 එකතු කරාන් පස්සේ කීයද 202ක් වෙනවා. 202 ව 25ක් තමයි අපිට දැන් හොයන්න වෙලා තියෙන්නේ. ඉතින් 202 ව 25ක් අපි ඉස්සෙල්ලා හෙවමු. 202 ව 25ක් අපි හොයමු. එතකොට 225ක් කියලා කියන්නේ 2502ක්. ඒ කියන්නේ 5000යි කියන එක. ඊට පස්සේ අපිට 225ක් ඕන. දැන් 225ක් තව එකතු වෙන්න ඕනේ. ඒ කියන්නේ 50ක් තව එකතු වෙන්න ඕනේ. එතකොට 50යි 50යි උත්තරේ. ඒ ටික එකතු අපිට 50යි 50යි කියලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ මුල් සංඛ්‍යා 50 එකතුව තමයි මේ විදිහට ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි. ඒත් එකම පිග්මන්ටෝම යොමු වෙනවා. ඊළඟ ගැටලුව මොකක්ද කියන එක සාකච්ඡා කරන්න. අපිට දීලා තියෙන ඊළඟ ගැටලුව තමයි මේ වීඩියෝ එක තුන සාකච්ඡා කරන තවත් ඒ වගේම ශ්‍රේණියක් 3 6 12 24 කියන ඉලක්කම් ශ්‍රේණිය. මේකේ පුතේ කවදාවත් IQ ගැටලුව තිස්සෙම අපිව වරද්දවන්නයි උත්සාහ කරන්නේ. මොන ශ්‍රේණියක්ද කියලා දෙන්නේ නැහැ. අපිම තමයි තියෙන අනුපාතයද තියෙන්නේ අන්තරයක්ද කියලා බලලා මේක සමාන්තරද ගුණෝත්තරද කියන ගොඩට දාලා අවශ්‍ය සුළු කිරීම ටික කරගන්නේ. එතකොට 3 6 12 දැන් කෙනෙක් බලන පරතර 3යි 6 අතර පරතරයේ 3යි 6 12 අතර පරතරයේ 3යි නෙමෙයි. එහෙනම් මේක ගුණෝත්තර සමාන්තර ශ්‍රේණියක් විය නොහැකි කෙනෙක්. හැබැයි ඒක අවබෝධයක් නැත්තම් මෙන්න මුල් පදයක් දීලා ශා මේක නියමයිනේ අන්තිම පදයක් දීලා හරිම ලේසි ගණනක් නේ කියලා සමාන්තර ශ්‍රේණිය වලට දාලා ගණන හදන්න යනවා. ඒක වැරදි. හොඳට තේරුම් ගන්න ඕන අඩුම තරමේ පද තුනක්. ඒ කියන්නේ පරතර දෙකක් දිහා බැලලා තමයි වාට ඒක තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ සමාන්තරද නැත්නම් ගුණෝත්තරද කියන එක. මේ ඉලක්කම් ශ්‍රේණියේ ඉලක්කම් 12 එකතු. එතකොට ගුණෝත්තර ශ්‍රේණියේ ඉලක්කම් 12ක එකතු හොයන්න තියෙන්නේ. ඉතින් ගුණෝත්තර ශ්‍රේණිය වලට අපිට වෙනම පුංචි සූත්‍රයක් තියෙනවා. ඉතින් ඒකත් මම කෙටි සටහනට ඔයාගේ ඕන වෙන නිසා දාලා තියෙනවා. මෙන්න ගුණෝත්තර ශ්‍රේණියක මෙන්න පුතේ පළවෙනි පදය මේ තමයි R කියලා කියන්නේ පොදු අනුපාතය. පොදු අනුපාතය හොයන හැටි වදන්නවා. අර පොදු අන්තරයේ හෙවුවා වගේ පොදු අනුපාතය වලට හොයන්න පුළුවන් කොහොමද? දෙවෙනි එක පළවෙනි එකෙන් බෙදනවා. 3 බෙදුවමත් 2යි 12 බෙදුවත් 2යි 24 12 බෙදුවත් 2යි 48 24 බෙදුවත් 2යි. ඒ තමයි පොදු අනුපාතය. ඒක 2යි මේ ගානට අනු. ඉතින් අපිට ඕන වෙන්නේ කීවෙනි පදයේ දක්වා දහන්නේ 12 වෙනි පදයේ දක්වා මුල් පදය දන්නවා පොදු අනුපාතය දන්නවා 12 වෙනි පදයේ දක්වා කියලා හොයන්න තියෙන කියලා දන්නවා. ඉතාමත් සරල ආදේශ කිරීමක් තියෙන්නේ. අපි ආදේශ කිරීම කරලා මුල් පද ටිකේ එකතුව හොයා ගන්න ඕන මුල් පදය. ඔව් RN RN න එක ආවා. ඊට පස්සේ RN එක ආවා. හරි. ඒ කියන කියන්නේ මුල් පදේ කීයද අපිට දීලා තියෙන මුල් පදේ මට ආයෙත් කියන්න. 3 තමයි මුල් පදේ දීලා තියෙන්නේ. 3 තමයි මුල් පදේ විදියට වට දීලා තියෙන්නේ. හරි. එතකොට R කියලා කියන පොදු අනුපාතය 2යි කියලා අපි ගත්තා. 12 වෙනි පදේ දක්වා හොයන්න තියෙනවා. එකක් අඩු කරා. R කියන්නේ 2යි. දෙකෙන් එකක් අඩු කරාම 1යි. කිසියම් සංඛ්‍යාවක් එකෙන් බෙදුවම මේ සංඛ්‍යාව නිසා මම මේ පැත්ත තියාගන්නේ නැහැ. ගාන හදන්න. දැන් ඔන්න පොඩ්ඩක් ඔයා පසුබට වෙන්න පුළුවන් ගාන හදන්න කොහොමද දෙකේ 12 වෙනි බලය හදිසියට හොයාගන්නේ. ඒක තමයි අපි කියන්නේ IQ දරුවෝ IQ කරන ළමයි ශ්‍රේණි يعني වර්ගපද ශ්‍රේණිය පාඩම් කරගන්නවා 1 ඉඳන් 15ට විතර කටපාඩමෙන්. ඊට අමතරව දෙකේ බල විශේෂයෙන් 2 10 මම කියනවා මතක තියාගෙන යන්න ඕනේ 1024. මොකද ඔතනින් එහාට ගන්නේ කිරීම ලේසි. 2 10 24 එනම් 2 11 1024 ව දෙකක් කීයද 2048යි. 2 12ට යනකොට මේකෙත් දෙකුනේ කීයද 4096යි. 4096කට ලේසියෙන් ගන්න පුළුවන්. 4096 නොත් ඔයාට එකක් අඩු කරන්න වෙනවා. එතකොට එන්නේ 4090. එතකොට එන්නේ 4095යි කියලා. ඉතින් 4095 ව තුනක් මේ හොයන්න තියෙන මෙතනත් 4000 වතුනකුයි 95 වතුනකුයි හොයලා ලේසියෙන් වාට උත්තර දෙන්න පුළුවන්. දැන් මම ඒ විදිය කියලා දෙන්නම්. 4000 වතුනක් කියලා පුතේ 12000යි 95 වතුනක් ඕනේ නැහැ. 100 වතුනක් නම් 300යි. ඒකෙන් තව 15ක් අඩු කරාන් පස්සේ කීයද 285යි. ඉතින් මේ දෙක එකතු කරාන් පස්සේ 12285යි. ඒ තමයි මේ ගුණෝත්තර ශ්‍රේණියේ මුල් පද 12 IK බවට පත් වෙන්නේ. හරිම ලේසියට හරිම පහසුවට අපිට හදන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු ඊනඟ ගාන බලන්න. මොකක්ද ඊනඟට අප දෙන්නේ සමාන්තර ශ්‍රේණි ගුණෝත්තර ශ්‍රේණි
ගැටලුවක් නෙමෙයි හරිම සරල මිශ්‍රණ ගැටලුවක් දෙන්නේ එක චාට් එකෙන් විනාඩියෙන් උත්තර ගන්න පුළුවන් ඔයාට මෙහෙමයි ගාන කියන්නේ පෙනුමෙන් එක හා සමාන කිලෝග්‍රෑම් එකක් රුපියල් 700 සහ කිලෝග්‍රෑම් එකක් රුපියල් 1000 බැගින් වෙච්ච සහල් වර්ග දෙකක් एक्स नम समागमें आनयने अनावश्य विस्तर एक्स के समागने नव्वत आनयने मनावत तपेट वेडकने तीयन किलोग्राम एक किए बैगिंद तीयन हसी एनो दाहेन तीनो किलोग्राम एक हसी एंकनो किलोग्राम एक दाहेंगे काकतीनो एकाई किलोग्राम एक मतक तीयागन मुकते तवतन को आ रवट दिखाई किलोग्राम दाहा किलो दुनो एकाई किलोग्राम पंसी ऐ किलो मेक हदा गंडोनी सह एक कत्कियागण पटन चाट इत मुखर ने सहल वर्ग दिखे मे मिश्रण अनुपात अपे सीरीस के एक वीडियो मन नमकर लि मिश्रनाश्रित गेटू की वरदन तो कुहम देव चाट हदाने की इत मे सहल वर्ग दिखे एक मिश्र कर लाट रूपये अट सीट गंडो अभी दाना सहल वर्ग दिख मिश्रकराम मेदागे एंडोन सहल वर्ग दिख मिश्रकराम मेदागे एनाई ओने के हाथ सी हाथ सी ඒ 10යි අතර මැදගේකට ඒ කියන්නේ රුපියල් 800ට කිලෝ එක විකුණ ගන්න කිලෝ එක එකත් වැදගත් නැහැ එකම ප්‍රමාණය තමයි මේ තුනේම තියෙන්න ඕන කිලෝ එක රුපියල් 800ට මිල කර ගන්න නම් ওই සහල් වර්ග දෙක කීයටද මිශ්‍ර කරන්න ඕනේ කියලා තියෙන. ඉතින් මේක හදන්න ක්‍රම කීපයක් තියෙනවා. එතකොට මේ සහල් වර්ග දෙක කෙනෙක් එක එක පන්තිවල එක එක විදියට උගන්වනවා. ඔයාට පුතේ පුරුදු ක්‍රමයට මේ දක්වා ඉගෙනගත් ක්‍රමයට යන කෙනෙක් මේකෙන් ඍණ ධන සලකන්නේ නැහැ. ලොකු එකෙන් පොඩි එක අඩු කරලා මේ පැත්තෙන් ලියනවා. ඊට පස්සේ මෙයාගේක මෙයාගේ ලොකු එකනාගේ පොඩි එකන අඩු කරලා මේ පැත්තේ ලියනවා. ඊපස්සේ මේ දෙක තමයි උත්තරේ බවට පත් වෙන්නේ. एक आने मे पत्र सुनो मे पत्र सुनो मेक तम अंतिम अनुपाति विद्य दें तव के पुलवा मे आ मे पत्ते मरला मेहट लियान एक आने हत्या अट हत्या अटसी अत्र सी आई मे आ मेहे मरगे नावलीव इट पास सी आई अट सी आई दाह अत्र मे पत्र लीव दे सी आई की हे भाई मेहिम गोत् इकट दिख गी गोत् मेक ने मे उत्तरे मे आने पत्त मरल तम उत्तरे दिन කොටේ ක්‍රම දෙකටම ඔයාට යන්න පුළුවන් කෙනෙක් හොයනවා මොකද්ද මේක ලේසියි කියලා මං හිතනවා 700 800 අතර වෙනස 100යි එහෙනම් ඒක මේ පැත්තෙන් කෙලින්ම ලිව්වා 1000 800 අතර වෙනස කෙලින්ම ලිව්වා ආයි මාළු කිරීම නෑ මේ පැත්තට සුළු කිරීම කතිරට සුළු කිරීම කරාම මතක තියාගන්නත් ලේසියි කතිරට සුළු කරන්න කියන එක කතිරයක් එන විදියට එතකොට දෙකට එක අනුපාතේ පිළිතුරු විදියට අපිට ගන්න පුළුවන්කම තියෙනවා මං හිතනවා ඒක පැහැදිලි හරි ඊට පස්සේ අපි ඊනඟ ගානත් ඒ විදියටම බලමු එක්තරා බීම් වර්ගයක සීනි ප්‍රශතයේ ලීටර එක 165ක් තියෙනවනේ තවත් එකක ලීටර එකම ඒකම 190ක් වෙනවා ඊට පස්සේ මිශ්‍රණ දෙක මාර්තා කරලා සීනි ප්‍රශත ඔය මැදකට ගන්න ඕනේ කියන්නේ 65 94 අතර මැදකට 80කට ගන්න ඕන ලීටර එකම වෙන්නත් ඕන හරි ඒක මිශ්‍ර කරන්න ඕන අනුපාතේ සමාන ගාණ ඒ නිසා මම මෙතනින් හදලා පෙන්නන්නම් තියෙන්නේ කොහමද 65 එකක් තියෙනවා අනිත් එක තියෙනවා කීයද 65 තියෙනවා 90 තියෙනවා ගේන්න ඕන කීයද 80ටයි ගේන්න ඕන හරි එහෙනම් දැන් කතර විදිහට සුළු කරමු මේ පැත්තටයි ලොකු එකෙන් පොඩි එකක් අඩු කරලා දාන්න 80න් 65ක් අඩු කරාම 15යි 90න් 80ක් අඩු කරාම පස්සේ ලොකු එකනගෙන් පොඩි එකන ලකුණු සලකන්න ඕනේ හැරින දන සලකන්න නැහැ ලොකු එකනගෙන් පොඩි එකන අඩු කරාම 10යි දැන් කතර විදිහට නම් අඩු කිරීම කරේ අපි ආයි මාරු කරනවාද මේ අනුපාත නෑ අවශ්‍ය නැහැ 10ට 10 පහ අනුපාතය කියලා කියන්නේ දෙකට 3යි පහෙන් බෙදුවම පස්සේ දෙකට 3 අනුපාතය එතන අපිට ආරක්ෂා කරගන්න පුළුවන්කම තියෙනවා මං හිතන්නේ ඒක පැහැදිලි. හරි. ඒත් එක්කම එහෙනම් අපිට පුළුවන්කම තියෙනවා අපේ IQ series එකේ 70 වෙනි වීඩියෝ එකේ වැඩ කටයුතු අවසන් කරන්න. සරල ගැටලු හතරක් අපිට තිබුණේ. අපිට කෙටි වේලාවක් තුළ ඒක සාකච්ඡා කරලා අවසන් කරන්න පුළුවන්කම තිබුණා. ඉතින් අපි 71 වෙනි වීඩියෝ වලට අවශ්‍ය ගැටලු ටික ඉක්මනටම group එකට add කරනවා. ඉතින් එයා ඔයා ඒවා බලලා සූදානම් වෙලා ගැටලුකාරී තැන් ටික විතරක් විසඳගන්න වීඩියෝ එක බලනවා නම් ඔයා IQ ඉතාමත් හොඳට හදාරන කෙටි ක්‍රම ඔස්සේ IQ paper එකට ඉක්මනට උත්තර ගන්න දක්ෂ දරුවෙක් බවට පත් වෙනවා. 71 වෙනි වීඩියෝෙන් අපි ඉක්මනටම හම්බෙමු.